සූදානම් නිවේදන කටයුතු කරමින් ඔවුන් එක්ක ඉන්න ආදර නංගිලා මල්ලිලාව ඉදිරිපත් කරන්නට වේදිකාවේ මේ රංගනය වෙත. එහෙමනම් මම මයික්‍රොෆෝනේ බාර දෙනවා දිනාරා දියණියට. ඒ වගේම සනුමිත පුතාට බාර දෙනවා මයික්‍රොෆෝනය. ඔය දෙන්නා එහෙමනම් ඔන්න දැන් අපි සූදානම් අපේ දරුවන්ගෙන්ම කථනය වගේම නර්තනය හැම දෙයක්ම ඔබ හමු ඉදිරිපත් කරන මොහොත අපි බලමු දරුවෝ මොනවටද දක්ෂකම් දක්වන්නේ කියලා. පුතා එන මයික් එක. මෙතන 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 දෙන්නම ළඟ. කියලා ඉවරලා ඒගොල්ලෝ. මේ අවුරුදු කාලේ සුනාවේ රාලේ මයික් එක ළඟට ගන්න. හිරුපු කැවුම් ගෙඩිය වාගේ බ්‍රහ්ම වසන්තය උදා වුණු මේ සිංහල දෙමළ අලුත් අවුරුද්දේ ලීප් පෙර පාසලේ පුංචි අපේ බක් මහ උළෙල නැරඹීමට පැමිණි ආදරණීය දෙමාපියන් ඉතා ආදරයෙන් පිළිගන්නවා. ඒ විතරක් නෙවෙයි මල්ලි. අපිට තවත් විශේෂ කෙනෙක් ඉන්නවා පිළිගන්න. හැමදාමත් හැම දෙයකටම අපිට උදව් කරන අතුල මාමා. හැමදාමත් වගේම අපේ අතුල මාමව ආදරයෙන් පිළිගන්නවා. ඒ වගේම අපේ ආදරණීය පුංචි මල්ලිලා නංගිලවත් ආදරයෙන් පිළිගන්නවා. අක්කි, අපි හැමෝටම කියන්න විශේෂ දෙයක් තියෙනවා නේද? ආදරණීය අම්මේ තාත්තේ නංගි මල්ලි, අපි සෑම සියලු දෙනාගෙන්ම ඉල්ලන්නේ මේ පිට්ටනිය කුණු කසල දාලා අපිට සිදු කරන්න එපා කියලයි. එහෙනම් අක්කි, අපි අපේ පුංචි නංගිගේ නැටුමෙන් හැම දෙනාම පිළිගමු. තුන් හෙළේ හැඩ අලුත් කරන්නේ සූරිය මංගල්‍යේ, සූරිය මංගල්‍යේ. පිළිගන්න අපේ පුංචි නංගි සෙතුකි ජී හම්සා.